හෙලෝ කොහොමද ඔයාලට ගොඩක් යාළුවෝ අපෙන් ඉල්ලීමක් කරා ලංකාවේ ලස්සනම view point වලින් එකක් මතුගම තියෙනවා පුළුවන් නම් ඉතින් review එකක් කරන්න කියලා. ඉතින් එයාලගේ ඉල්ලීම ඊටු කරන්න තමයි අද අපි මේ යන්නේ. කීප දෙනෙක් මේ ගැන දන්නවත් ඇති. ඒත් ගොඩක් යාළුවෝ මේ තැන ගැන දන්නේ නැතුව ඇති. මොකද අපිත් මේ තැන ගැන මේ සිද්ධියෙන් පස්සේ තමයි දැනගත්තේ. අපි දැන් පානුදිරේ පහු කරලා කළුතරට ආවා. අපි රූට් එක අහගෙන තමයි යන්නේ. අපිට රූට් එක කියපු විදියට කළුතරින් මතුගමට වැටෙන්න ඕනේ. මතුගමින් අලුත්ගම පාර යන්න කියලා තමයි කිව්වේ. අපි හිතනවා ඉතින් රූට් එක හොයාගන්න අමාරු වෙන එකක් නෑ කියලා. අපි හොයාගෙන යමු. What are you saying? Not the time or the place, baby, it's not right. It's not right, no. Going insane. Got a problem to fix, can we face it tonight? Face it tonight, oh. No way though. Maybe I can't let go. Maybe I thought you'd take my side, my side. No way though. You never think it through. One more round, I'm not going down tonight. Baby, you're worth the fight. No, it's not fair. It's not fair, no. You said you were staying through the winter season, but you're not there. You're not there, no. No way, though. Maybe I can't let go. Maybe I thought you'd take my side, my side. No way, though. You never think it through. One more round, I'm not going down tonight. Baby, you're worth the fight. Baby, you're worth the fight. Baby, you're worth the fight. Good morning. ඔයාලා දැන්ටමත් දන්නවා අපි මතුගම ආක් එකේ ඉන්න මේ වෙනකොට. ඊයේ අපි මෙතනට ආවට අපිට වීඩියෝ එකක් කරගන්න බැරි වුණා ඇත්තටම. මොකද ඊයේ දවසේම මෙහෙට හොඳටම වහිනවා. තවමත් අත්තේ ඒ වගේම තමයි. තවමත් අද උදේත් මෙහෙට වහිනවා. ඒත් ඔයාලට මේ view එක අරන් එන්න ඕන. මොකද හරිම ලස්සන සුන්දර අත්දැකීමක් තමයි මෙතනදී ලබන්න පුළුවන්. ඇත්තටම කියනවා නම් මතුගම වගේ කොළඹට ළඟ තැනක ඉඳන් අපිට නුවරඑළියේ තියෙන ක්ලයිමේට් එක විඳින්න පුළුවන් නම් නුවරඑළියේ තියෙන දර්ශනය දකින්න පුළුවන් නම් අපි මෙන්න මෙතන ඉඳන් ඒ දර්ශනය දකිනවා. ඒ අත්දැකීම විඳිනවා. මම ඔයාලට මේකේ view එකක් පෙන්නන්නම්. මේ මුළු ස්ටේට් එකම කඳු පන්තියකින් වට වෙලා තියෙනවා. මීදුම වෙලාවකට එනවා, ආයෙත් මීදුම නැති වෙලා යනවා. අන්න ඒ වගේ අත්දැකීමක් තමයි මෙතන ඉඳන් විඳින්න පුළුවන්. ඒ වගේම ඈතින් පේනවා වගාබිම්, කුඹුරු, ඊට අමතරව මේ දොළපාරක් ගලාගෙන යනවත් පේනවා. අපි මේ ස්ටේට් එකට ඊයේ ආපු පාර මෙතනින් බලා ගන්න පුළුවන්. පුංචියට පේනවා. කැමරාවට පේනවද කියලා නම් හරියටම දන්නේ නැහැ. ඒ වගේම වටිනම දේ තමයි මේ ගම.
මේ ගමේ තියෙන සුන්දරත්වය. ගමේ තියෙන සුන්දරත්වය තවමත් ඒ ආකාරයෙන්ම ඉතිරි වෙලා තියෙනවා. අපට කිසිම කෘත්‍රිම දෙයක් මෙතන දකින්න ලැබෙන්නේ නැහැ. ඇත්තටම සුන්දර ගම්මානයක ලස්සන මෙතන දකින්න පුළුවන් ඉතාමත්ම ලස්සන දර්ශනයක් එක්ක. ඒ වගේම කියන්න ඕන අපි මේ ඉන්නේ අඩි 40ක් විතර උස තැනක. ඒ කියන්නේ මේ ආක් එකේ උසම තැන, ඒ කියන්නේ අපි උඩම රූම් එකේ උසම තැන තමයි මෙතන අපි ඉන්නේ. මම ඔයාලට මෙතන තියෙන view එකත් පෙන්වන්න. මේක තමයි ආක් එකේ උඩම රූම් එකේ ලොබි එක. අපි දැන් එතන ඉන්නේ. මෙතන ඉඳන් තමයි අර සුන්දර දර්ශනයත් ඔයාලට ගෙනාවේ අපි. මම ඔයාලට මෙතන තත්ත්වය කිව්වොත් ආක් එක රූම්ස් 3කින් සමන්විත වෙනවා. ඒ කියන්නේ මේක පරිසරයට හිතකාමී විදියට තමයි හදලා තියෙන්නේ. මේ ඇතුළත දර්ශනය ඔයාලට පෙන්වන්නම්. මේක සොරලීය භාවිතයෙන් තමයි මේක හතරම හදලා තියෙන්නේ. ඒ වගේම මේ ආක් එකට එන එළිය කොටස හදලා තියෙන්නේ කුබුකුලී භාවිතා කරලා. ඒ වගේම පරිසර හිතකාමීත්වය ඒ විදිහටම රැකෙන්න වටපිටාවේ තියෙන සුන්දරත්වයක් ඒ විදිහටම රැකෙන විදිහට තමයි මේක හදලා තියෙන්නේ. මම ඔයාලට මෙතන තියෙන තව පහසුකම් ගැනත් පෙන්වන්න. අපිට මෙතනදී Wi-Fi පහසුකම්, dialog TV ඒ වගේ පහසුකම් සලසලා දීලා තියෙනවා. ඊට අමතරව මෙතන තියෙන වටිනම දෙයක් තමයි ඒ කියන්නේ අපිට නිදහසේ ගත කරන්න පුළුවන් නම් තැනකට අවිල්ලා ඒ සුන්දරත්වය ගොඩක් වටිනවා. මොකද අපිට මෙතන ඒ නිදහසේ සුන්දරත්වය උපරිමටම විඳින්න පුළුවන් තැනක්. මොකද පරිසරයේ දකින්න view එකත් එක්කම ඒ නිදහස තවත් වැඩි වෙනවා. ඒ වගේම මෙතන තවත් ලස්සන චිත්‍රයක් එක කොටසක් තියෙනවා. ඒ වගේම අපිට වෙනමම කිචන් එකක් මෙතන තියෙනවා. මේ තමයි කිචන් එක. වෙනම ෆ්‍රිජ් එකක් තියෙනවා. ඒ වගේ සුන්දර අත්දැකීමක් අපිට විඳින්න පුළුවන් තැනක් නේද? ඒ වගේම මේ වගේ සුන්දර තැනකට ආවම තවත් අයට ලස්සන තැනකට වෙලා පොතක් කියවන්න තියෙනවනම් අන්නේ සුන්දර අත්දැකීමක් මෙතනදී ලබා ගන්න පුළුවන්. මෙතන පොත් ගොඩක් තියෙනවා. ඔයාලට ඒ අත්දැකීම විඳින්න පුළුවන්. මෙතනින් එළියට ගියොත් ඔයාලට තවත් සුන්දර අත්දැකීමක් විඳින්න පුළුවන්. ඒ තමයි මේ වගේ ගස් කොළන් වලින් පිරුණු පරිසරයකට ඇවිල්ලා පූල් එකක බැහැලා ඉන්න පුළුවන් නම් අන්න ඒ අත්දැකීම තමයි මෙතනින් විඳින්න පුළුවන්. අර තමයි මෙතන තියෙන පූල් එක. අපි තව ටිකකින් උතන්ට යන්න ලෑස්ති වෙනවා. එතන අත්දැකීමත් ඔයාලට අරන් එන්න. ඉතින් අපි දැන් උදේ කෑම ගන්න තමයි මෙතනට වෙලා බලන් ඉන්නේ. තව චුට්ටකින් අපි උදේ කෑම ගන්නවා. ඉතින් අපි ඔයාලට මේ පූල් එකේ අත්දැකීමත් ඉක්මනින්ම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඔන්න අපි දැන් පූල් එකට යන්න තමයි ලෑස්ති වෙන්නේ. දැන් තමයි වැස්ස ටිකක් අඩු කරේ. මෙන්න මේ වගේ තමයි අපි ඉන්න තැන එළියට පේන්නේ. පියම් පූල් එකට මෙතන තමයි පූල් එක.